ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. තවත් එක් ආදරණීය දවසක් මං කොහොමද ගත කළේ කියලා ඔයාලා එක්ක සතුටින් බෙදා ගන්නයි මං දැන් සූදානම් වෙන්නේ. පිරිසිදු වෙලා මුලින්ම ආවේ මං එළියට. ඒ බුදු පහන තියන්න මල් ටිකක් නෙලා ගන්න. පේනව නේද මෙයාලත් වෙලාවකට අපි වගේ. සමහර මල් පිපිලා සමහර මල් පොහොට්ටුමයි තාමත්. සමහර ඒවා හිමීට දිගැරෙන ගම. අද නම් මං සල්මා ගහ ගාවට ගියේ නැහැ. ඒ වුණාට අයියා අපිටත් එක්කම ගොඩාක් අරන් ඇවිල්ලා තිබ්බා. දන්නවද මේ ලෝකේ සුන්දර මිනිසුන් මුණ ගැහෙන්නේ අපේ වාසනාවට. හැමදාම උදේට අපිට මල් නෙලා ගන්න බැරි වුණු දවසට අයියාලගේ ගෙදරට මල් නෙලාගෙන එද්දි අපිටත් ගෙනත් දෙනවා පූජා කරන්න. ඉතින් ඒ මනුස්සකමට නිර්වචන නෑ හදවතේ. අයියාකි ගොඩක් ස්තුතියි ඔයාලා අපිට මේ දෙන ආදරේට. ඉතින් මේ මල් ටික දකිද්දිත් මුළු හිතම සුවපත් වෙනවා. දවසින් දවස ආදරණීය මිනිසුන් මා වටා එක් රැස් වෙද්දි මට දැනෙන සතුට කියලා නිම කරන්න බැරි තරම්. ඇත්තටම මම ජීවිතේ නිහතමානීව සතුට වෙනවා ඔයාලගෙන් ලැබෙන මේ ආදරේ නිසා. හැම උදෑසනකම ජීවිතේ හැම මොහොතකම තමන්ට ලැබුණු ජීවිතය ගැන ස්තුතිවන්ත වෙන්න. හැම මොහොතකම ධනාත්මකව සිතන්න පුරුදු වෙන්න. ඔයා ළඟ තියෙන ආදරේ කරුණාව හැමෝටම පතුරවන්න. තව කෙනෙක් ජීවිතේ සතුටින් ගෙවනවා දැකලා සතුටු වෙන ගම ඔයාගේ ජීවිතේ සතුටින් ගත කරන්න. ජීවිතේ යහපත් දේ සතුටක් විදියට හැමෝටම බෙදද්දි නොහිතන වෙලාවල් වලදී පවා පුංචි ලස්සන සිදුවීම් අපේ ජීවිතයට ආකර්ෂණීය වෙනවා. ආදරණීය හිතැත්තනි ඔයාලගේ ජීවිතත් මේ වගේම ඒකාලෝකමත් වේවා. ඊට පස්සේ මං කුස්සිය පැත්තට ආවා අම්මට පුංචි උදව්වක් දෙන්න. පොල් වතුර වල ගුණ ඔයාලා දන්නවනේ හැමෝම. ඉතින් කවදාවත් පොල් ගෙඩියක් බින්දිද්දී ඒ පොල් වතුර අපත යවන්න එපා. පොල් ටික ගාලා වැඩි පොල් ටික මේ විදියට කන්ටේනර් බොක්ස් වල දාගත්තා.
උදේ කෑම ටික කාලා මගේ පුංචි වැඩ කිහිපයකට මං මේසෙ වාඩි වුණා. ඒ වැඩ ටික ඉවර වෙලා ඊට පස්සේ ආව කුස්සිය පැත්තට අම්මට දවල් කෑම උයන්න උදව් කරන්න. දවල්ට කෑම කාලා ඊට පස්සේ ටිකක් වෙලා ඉඳලා මං ආව පොඩ්ඩක් එළියට. ගෙදරට ඕන බඩු ටිකකොත් අරගෙන ඊට පස්සේ මං ආව ප්‍රින්ට් අවුට් කීපයක් ගන්න. ඒ වැඩ ටිකත් කරගෙන පරිස්සමින් ගෙදර ඇවිල්ලා අතපය හොදගෙන ගෙන ආයලවලු ටික මේ විදියට පිරිසිදු කරගත්තා. පිරිසිදු වෙලා පොඩ්ඩක් කියලා ඉඳලා මං ආව කුස්සිය පැත්තට. ඒ මෙන්න මේ රෝස්මෙරි අත්ත පැල කරගන්න. ඒ වැඩ ටිකත් ඉවර වෙලා අත් දෙකත් පිරිසිදු කරගෙන ඊට පස්සේ මං ආව මල් පූජා කරන්න මල් ටිකක් නෙලා ගන්න. දැන් මං සූදානම් වෙන්නේ ගිලන්පස ටික හදාගන්න.
ඉතින් ඔයාලා හැමෝම දන්නවද මේ ජීවිතේ වටින්නේ ගොඩාක්ම අපි මොනවා හරි යම් කාර්යයක් කරනවා නම් වැඩ කටයුත්තකට මුල පුරනවා නම් අපි තියෙන පළවෙනි පියවර. හරියට වැහි බිඳුව හරි පුංචිනේ. ඒ වුණාට ඒ වැහි බිඳු එකතු වුණාම ගමක් නගරයක් යට කරන්න තරම් මහා ජල පහරක් හැදෙනවා. ඉතින් ඔයාලා යා යුතු ගමන බොහෝ දුර වෙන්න පුළුවන් ජීවිතේ. හැබැයි ඒ ගමන පටන් ගන්න ඕනේ එක් පියවරකින්. පළමු පියවර තැබුවේ නැත්තම් කවදාවත් අපිට ගමනාන්තයට යන්න හැකි වෙන්නේ නැහැ. ඉතින් යා යුතු දුර හෝ ඉදිරියට පැමිණිය හැකි බාධක ගැන නෙවෙයි අපි මුලින්ම හිතන්න ඕනේ. අපි මුලින්ම හිතන්න ඕනේ අපි තියෙන පළවෙනි පියවර ගැන විතරයි. එතකොට අපිට පුළුවන් පියවරෙන් පියවර අපේ ගමනාන්තය කරා යන්න. ආයමත් හිමීට වැස්ස පටන් ගත්තා. උදා වුණු අද දවස යහපත් විදියට අර්ථවත් විදියට ගත කරන්න ලැබුණු එකට ස්තුතිවන්ත වෙන්නේ. මේ විදියට පහන් මල් පැන් ගිලන්පස පූජා කළා. බුදුන්ගේ ආශිර්වාදය ලබා ගත්තා. ආදරණීය හිතැත්තනි, ඔයාලගේ ජීවිතත් මේ වගේම ඉකාලෝකමත් වේවා. ආයෙමත් දවසක මුණ ගැහෙනකම් පරිස්සමින් සතුටින් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.